මැකැනික් SL බ්‍රෝ YouTube channel එකෙන් ඔයාලට අද මම අරන් ආවේ Maxximo වාහනේ සොකට් සෝපර් අලුත් වැඩියාවක් කරගන්න එක ගැන වීඩියෝ එකක්. ඉතින් එකතු වෙන වීඩියෝ එකක් කියලා ආරාධනා කරනවා. මුලින්ම වාහනේ සමතල තැනක නවත්තලා මේ විදිහට ජැක් එකක් තියාගන්නවා. යකඩ ස්ටෑන්ඩ් එකක් හෝ වෙන ආධාරකයක් තියාගන්න අමතක කරන්න එපා. හයිඩ්‍රොලික් ජැක් එකත් එක්ක වැඩ කරද්දී ටයර් එක ගලවලා අයින් කරගන්නවා. සොකට් සෝපරේ සම්බන්ධ වෙලා තියෙන මේ යට ඇන දෙකෙනුයි මේ උඩ තියෙන ඇන තුනෙනුයි මුලින්ම වාහනේ මේ රෝදිර සම්බන්ධ වෙලා තියෙන සොකට් එක හයි වෙලා තියෙන තැනින් ඇන ගලව ගන්න කලින් එතනට ඇන ටික පිරිසිදු කරලා WD-40 වගේ යොදා ගන්නවා. මොකද වැලි ඊට පස්සේ මලකඩ හින්දා නට් එක පොට සවුත් වෙන්න පුළුවන්. ඒත් එක්ක මේ වගේ මාක් එකක් දා ගන්නවා මේ ඇනේට. ඒකෙන් එහෙම කරගන්න පුළුවන් සොකට් එකෙන් මේ වැඩේ කරද්දී වැඩේ කරලා අවසන් වුණාට පස්සේ ඇලයින්මන්ට් එක තියාගන්න වෙනවා. ඒ හන්දා ඒ කියන්නේ ඇලයින්මන්ට් හා සම්බන්ධ රෙපෙයාර් එකක් කරන්න බලාපොරොත්තු වෙන අවස්ථාවක තමයි මේවා ටික ඔක්කොම කරගන්න ඕන. එක සැරේ මේ ඔක්කොම කරගත්තා නම් ඊට පස්සේ ඇලයින්මන්ට් තියාගත්තා වාහනේ නිවැරදි තත්ත්වයට තියාගන්න පුළුවන්. නැත්තම් එකින් එක ඇලයින්මන්ට් කරන්න ගියොත් සොකට් සෝපරේට බෝල් ජොයින්ට් දාන්න වෙනමම එහෙම කරන්න ගියොත් ඒක මුදල් නාස්තියක් වෙනවා. ඒ හන්දා අඩුපාඩු ටික ඔක්කොම එක සැරේ හොයලා ඒ වෙලාවක හදන්න. මෙතනදී මේ සොකට් එකේ සම්බන්ධ වෙලා තියෙන කොයිල් ස්ප්‍රින් එක සම්බන්ධ වෙලා තියෙන ඇනෙත් පොඩ්ඩක් බුරුල් කරගෙන තමයි සම්බන්ධ වෙලා තියෙන අනිත් ඇන තුන ගලවන්නේ. මොකද එහෙම කරන්නේ කොයිල් එක බිමට ගත්තයින් පස්සේ ඇනේ බුරුල් කරගන්න පොඩ්ඩක් අමාරු වෙනවා. මේ විදිහට දණු අණුවට සොකට් සෝපරේ තියලා ප්‍රෙස් කරගන්න ස්ප්‍රීන් එක. මේක ගොඩක් පරිස්සමෙන් කරන්න ඕන. මොකද ස්ප්‍රීන් එක පැන්නොත් ලොකු අනතුරක් වෙන්න පුළුවන්. ඒ නිසා හරියටම ෂුවර් කරගෙනම වැඩේ කරන්න ඕන. මොකද ස්ප්‍රීන් එකේ ලොකු බලයක් එකතු වෙනවා මේක ගලවද්දි. ප්‍රෙස් කරලා තියෙද්දි හරිය නිවැරදිව තිබ්බේ නැත්නම් පනින්න උනත් පුළුවන්. එහෙම වුණොත් ලොකු අනතුරක් වෙන්න ඉඩ තියෙනවා ගොඩක් වෙලාවට. ඒක නිසා හරියටම ස්ප්‍රීන් එක ප්‍රෙස් වුණාට පස්සේ ගලව ගන්න. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ස්ප්‍රීන් එක ප්‍රෙෂර් වුණාම මේ සොකට් එක අයින් වෙනවා. ගලව ගන්න හරිය ලේසි. සොකට් එක වෙනමම හෙල වෙනවා. ඉතින් මම දැන් ගලව ගන්නවා. කලින් නට් එක පොඩ්ඩක් බුරුල් කරලා තිබ්බ නිසා ලේසියෙන්ම දැන් ගලව ගන්න පුළුවන්. මේ වගේ රෙපෙයාර් එකක් කරන්නේ වාහනේ ඒ කියන්නේ වෙනදා විදියට ස්ටීරින් එක හරවන්න බැරුව තද ගතියක් එනවා. එක පැත්තකට කැපුවොත් ඒ පැත්තටම කැපිලා වාහනේ දිගටම ඒ පැත්තට යන්න බලනවා ස්ටීරින් එක අත ගත්තත්. ඒ වගේ අවස්ථාවක තමයි මේ අලුත් වැඩියා කටයුතු කරන්නේ. එයාරින් එක මේ විදිහට කියත් පටියක් දාලා ඉස්සුවනම් අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ බෝල වගේක් තියෙන්නේ. ග්‍රීස් කරලා මේ බෑරින් එක ආපහු හරියට හදා ගන්නවා. මේ තියෙන හොදලා ගත්ත බෑරින් එක.
මං ග්‍රීස් යොදා ගත්ත මේකට. ඉන් පස්සේ පරිස්සමෙන් බෝල ටික හැලෙන්නේ නැති වෙන්න හයි කරගන්නවා. ගලවපු සොකට් එකේ උඩ කෑල්ලේ පොට වෙනස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කාණුව වගේ කට්ටයක් තියෙන ඒක වෙනස් වෙලා හන්ද මම ගලව පරණ එකක කෑල්ලක් යොදාගෙන තමයි ඊළඟට සොකට් එක හයි කරන්නේ. මේකේ හැඩය වෙනස් වෙලා තියෙන්නේ. අනිත් එක කොයිල් ස්ප්‍රින් සීට් එකේ උඩින් සයි වෙන ප්ලේට් එකක් ගිහින් තියෙන්නේ. මේ කොටස මම මේකත් අලුතින් යොදනවා. මේකේ පැත්තක් කැපිලා තියෙන්නේ. ඒ වගේ මේ වගේ මලකට හැදෙන ඉඳ ප්ලේට් එක වෙනස් වෙලා තියෙන්නේ. ඔයාලට දකින්න පුළුවන් මේ. මේ තියෙන මේ වගේ එකක්. මේකේ කොයිල් ස්ප්‍රින් එකත් එක්ක ගැටෙන හරියයි කොටස් සම්පූර්ණයෙන් වෙනස් වෙලා මල කෑමකට ලක් වෙලා විනාශ වෙලා තින්නේ. බෑරින් එකත් හයි කරගන්නවා. ඊළඟට කොයිල් ස්ප්‍රින් එකේ සීට් එක හයි කරගන්නවා. ස්ප්‍රීන් එක හරියටම ටෙන්ෂන් වෙලා තියෙන්නේ කියලා ෂුවර් කරගෙන මේ වැඩේ කරන්න. එහෙම නැතුනොත් මේක හයි කරද්දී ගැස්සෙද්දී කොයිල් එක එළියට පනින්න පුළුවන්. ඒ ගැන ගොඩක්ම අවධානය යොමු කරන්න. සොකට් එක හයි කරගෙන ඉවරයි මම. නට් එක සාමාන්‍යයෙන් තද කරගෙන වාහනයට තියාගත්තයින් පස්සේ තව ටිකක් තද කරගන්නවා. මොකද මෙහෙම කරකවද්දී එළියට ගැලවෙන්න පනින්න බලනවා. එමින් සැරේ මං කොයිල් එක දැන් බොරු කරගන්නවා. මුලින්ම යට පැත්තෙන් සම්බන්ධ වෙලා තියෙන ඇන දෙක දැම්මෙන් පස්සේ උඩින් සම්බන්ධ කරගන්න හැම ලේසි. අපි දාගත්ත මාක්කයක් තියෙනවා. ඒක බලාගෙන හයි කරගන්න. නමුත් මේ වැඩේ කරලා ඉවර වෙද්දී ගොඩක් වෙලාවට එලයින්මන්ට් එක වෙනස් වෙනවා. ඒ නිසායි මං කිව්වේ එලයින්මන්ට් කරන්න ලෑස්ති වෙලා මේ වැඩේ කරා නම් හොඳයි. තව අමතර අඩුපාඩු තියෙන ටිකක් ඔක්කොම එක සැරේ හදාගෙන එලයින්මන්ට් එක දාගන්න. එතකොට එක සැරේම වැඩේ ඉවර කරගන්න පුළුවන්. මේකෙදි ගොඩම පරිස්සම් වෙන්න තියෙන්නේ කොයිල් එක ප්‍රෙස් කරලා තියාගන්න වෙලාවෙදි තමයි. වෙන නම් ලොකු ගැටලුවක් එන්නේ නැහැ. අනිත් එක වාහනේ ඔසවලා තියාගන්න ජැක් පිළිබඳ අවධානය වැඩි යොදන්න ඕන. මම වැඩේ කරලා ඉවරයි. ඉතින් ආයෙ අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්නම්.